Hello everyone, have a nice day. Welcome back to Spoken English Pre-Time Lesson. Today I am going to teach you about there was and there were common phrases in English language, how to use in past tense. හොඳයි. ඔයාලට මම අද ගෙනල්ලා තියෙන පාඩම there was and there were කියන මෙන්න මේ common phrases දෙක අප spoken English වලදී කොහොමද නිවැරදිව භාවිතා කරන්න කියන එක පිළිබඳව සම්පූර්ණ කරුණු සහිත වීඩියෝ එකක්. right okay. ඔයාලා බලන්න මේ රූප සටහන් සහිත දෙබස් එක්ක මම ඔයාලට there was and there were කියන phrases දෙක මූලික භාවිතය පිළිබඳ සරල උදාහරණයක් වීඩියෝ එකේ සඳහන් කරලා තියෙනවා. right අපි බලමු මේ උදාහරණය. question එකක් විදිහට was there bus එකක් තිබුණාද? when I came to bus stand there was a bus park here. මම bus stand එකට එනකොට බස් එකක් නතර කරලා තිබුණා. yes oh you are late now. ඔයා පරක්කුයි. that bus left at 10 o'clock now. time is 10 past 10 minutes. ඔව් බස් එකක් තිබුණා. බස් එක 10ට පිටත් වුණා. දැන් වෙලාව 10යි 10යි. there will be a bus for a while. තව ටිකකින් බස් එකක් තියෙවි. there is a bus at 10:30 o'clock. මෙන්න මේ විදිහට තමයි අපි මේ there was and there were සහ අපි මුලින් ඔයාලා ඉගෙන ගත්ත there is සහ there are කියන phrases ටික අපි ඉංග්‍රීසි භාෂාවේ භාවිත කරනකොට මේ කාල බේදය පිළිබඳ අපි මූලිකව දැනගෙන සිටිය යුතුයි. එතකොට අපිට මේ there was කියන එක පාවිච්චි කරන්න පුළුවන් නේ. අපි මේ කතා කරන මොහොතට පෙර යම් දෙයක් හිටියා සහ තිබුණා යන අදහස් ප්‍රකාශ කිරීම සඳහා. ඒ වගේම ඔයාලට මම මේ වීඩියෝ එකේ සඳහන් කරලා තියෙනවා when to use there was and there were කියලා ප්‍රධාන කරුණු හතරක්. මේක there is and there are කියන common phrases දෙකට සහ there was and there were කියන එකේ වෙනස කර තියෙන්නේ කාල ભેදේ පමණයි. අනිත් සියලු දේ there is and there are කියන එක ඉගෙන ගත්ත කෙනෙක් නම් ඒකට තියෙන පොදු රීති ටික මේ there was and there were කියන එකටත් පොදුවේ තියෙනවා. there was කියන එක අපිට පාවිච්චි කරන්න පුළුවන් singular noun එකක් හෝ uncountable noun එකක් එක්ක මම මේ වීඩියෝ එකේ සඳහන් කරලා තියෙනවා there was අපිට පාවිච්චි කරන්න පුළුවන් කොහොමද. එයාගෙම there were කියන එක අපි කොහොමද පාවිච්චි කරනවා නම් කියන්නේ මූලික කරුණු ටික. ඒ වගේම ඔයාලා there is there are එක ඉගෙන ගත්තා වගේ අපිට පුළුවන් මේ we often use ing and ed clauses after there was and there were කියන මේ there was and there were කියන common phrases දෙකත් අපි spoken වලදී මේ ing and ed clauses එක අපිට කතා කරන්න දෙන අවස්ථා තියෙන. ඒ දේවල් මම මේ වීඩියෝ එකේ සඳහන් කරලා තියෙනවා. ඔයාලා මුලින්ම බලන්න මේ there was එකේ උදාහරණ කිහිපයක් මම වීඩියෝ එකේ සඳහන් කරලා තියෙනවා මේ ටික. There was a book on the table. පොතක් තිබුණා මේසෙ උඩ. There was a man near the gate. ගේට් ළඟ මිනිහෙක් හිටියා. මෙවැනි අදහස් ප්‍රකාශ කිරීම සඳහා අතීතයේ සිදුවුණු සිදුවීමක් හිටියා සහ තිබුණා යන අදහස් ප්‍රකාශ කිරීමට අපි මේ there was කියන එක ඒක වචන හෝ ගණන් කළ නොහැකි නාමපද සමග පාවිච්චි කරනවා. ඒ වගේම අපි අර there is and there are ගැන අපි indefinite article එකක් පාවිච්චි කරා. ඒ වගේම අපි there was කියන phrases එකෙන් වාක්‍ය නිර්මාණය කරනකොට අනිවාර්යයෙන්ම ඒ විදිහට අපි indefinite article එක and කියන එක vowels letter එකේ sound එක අනුව අපි පාවිච්චි කරනවා. ඒ වගේම ඔයාලට මම මේ පාඩමේදී මතක් කරනවා ඔයාලා there is there are there was there were කියන patterns වලින් ඔයාලා වාක්‍ය නිර්මාණය කරනකොට ඔයාලා පාවිච්චි කරපු indefinite article සහ definite article සහ countable and uncountable nouns පිළිබඳ ඔයාලා මේ වාක්‍ය නිර්මාණය කිරීමේදී මේ උපකාර කරගත්ත මේ යෙදුම් පිළිබඳ පූර්ණ පාඩමක් ඉදිරියට මම කරනවා. ඒ වගේම අපි බලමු ඊළඟට adjectives with there was. අපිට නාම විශේෂණයක් සමගත් මේ වාක්‍ය නිර්මාණය කරන්න පුළුවන්. අපි බහුලව භාවිතා වෙනවා මේක spoken English වලදී. ඒ උදාහරණ කිහිපයක් මම වීඩියෝ එකේ සඳහන් කරලා තියෙනවා. There was a good film on the TV today. අද හොඳ චිත්‍රපටයක් තිබුණා TV එකේ. මෙවැනි අදහස් අනිවාර්යෙන් අපි දැනගෙන සිටිය යුතුයි කොහොමද නිර්මාණය කරගන්නේ කියන එක පිළිබඳව. ඒ වගේම අපි ඊළඟට බලමු කොහොමද මේ ing and ed clauses එක වාක්‍යයක් නිර්මාණය කරගන්නේ. ඒකෙත් වීඩියෝ එකේ මම උදාහරණ සඳහන් කරලා තියෙනවා. බලන්න there was a teacher teaching in the class. ගුරුවරයෙක් හිටියා පන්තියේ උගන්වමින්. මෙවන් අදහස් ප්‍රකාශ කිරීම සඳහා ඔයාලට මේ විදිහට මේ sentence patterns එක හරහා වාක්‍ය නිර්මාණය කරගන්න පුළුවන්. එතකොට මේ
පාවිච්චි කරන there was and there were කියන sentence patterns දෙක past tense වලදී පාවිච්චි කරනකොට තව එකක් තියෙනවා අපිට there used to be. අපි මේක පාවිච්චි කරන්නේ past tense වලදී. ඒ පිළිබඳ lesson එකක් මම ඔයාලට ඉදිරියේදී කරනවා. ඊළඟට ඔයාලා බලන්න කොහොමද spoken වලදී නිතර පාවිච්චි වෙන මෙන්න මේ වාක්‍ය නිර්මාණය කර ගැනීම පිළිබඳව. මෙතෙන්දී ඔයාලට උදාහරණ කිහිපයක් මම සඳහන් කරලා තියෙනවා. there was a book to read. අතට මේකේ meaning එක වෙන්නේ යමක් කරන්න යමක් තිබුණා කරන්න එක කරන්න බැරි වීමක් පිළිබඳව. there was a book to read. පොතක් තිබුණා කියවන්න නමුත් පොත කියවලා නැහැ. එවන් අදහසක් ප්‍රකාශ කිරීම සඳහා ඊට පස්සේ ඔයාලට මේ වීඩියෝ එකේ සඳහන් කරලා තියෙනවා negative contraction was not wasn't විදිහටත් were not weren't විදිහටත්. මේ negative form එකේ spoken වලදී අපි අනිවාර්යෙන් there was not කියනට වැඩිය අපි කියන්නේ informal විදිහට there wasn't. මේ දේ ඔයා අනිවාර්යෙන්ම contraction එක කියන්නේ මේකේ short form එක පිළිබඳ දැනුමක් තිබිය යුතුයි. right okay අපි ඊළඟට බලමු interrogative positive statement and negative statement was there and wasn't there කියන ප්‍රශ්නාර්ථය ප්‍රකාශන කරන්නේ කොහොමද කියන එක පිළිබඳ වීඩියෝ එකේ මම උදාහරණ කිහිපයක් formation එකත් එක්ක සඳහන් කරලා තියෙනවා. ඊට පස්සේ මම මේ වීඩියෝ එකේ සඳහන් කරලා තියෙන්නේ positive statement with there were. අපි අර there රා පාවිච්චි කරේ plural noun එක. එතකොට අපිට මේ there was කියන එක පාවිච්චි කරේ singular noun එක. there were කියන එක එතකොට අපි පාවිච්චි කරන්නේ plural any plural noun එකක් එක්ක අපිට පාවිච්චි කරන්න පුළුවන් මේ there were කේ sample කිහිපයක් මම වීඩියෝ එකේ සඳහන් කරලා තියෙනවා. ඊළඟට අපි බලමු මේ negative statement with there were කියන එකත් එක්ක were not කියන එකේ contraction එක weren't විදිහට මම වීඩියෝ එකේ මුලින් සඳහන් කරලා තිබුණා. අපි වැඩි හරියක් භාවිතා කරන spoken වලදී මේකේ contraction form එක කියන්නේ there were not කියන එක there weren't විදිහට. interrogative statement positive and negative with were there and weren't there කියන එකේ example කිහිපයක් සඳහන් කරලා තියෙනවා. වීඩියෝ එකේ ටිකක් බලන්න කොහොමද වාක්‍ය නිර්මාණය කරන්න කියන එක පිළිබඳව. ඔයාලට මම මේ වීඩියෝ එකේ සඳහන් කරලා තියෙන උදාහරණ ප්‍රමාණවත් නැහැ. ඒ කියන්නේ මම මේ වීඩියෝ එක දීර්ඝ වෙන නිසා උදාහරණ දෙකක් තුනක් හෝ හතරක් ඒ වගේ ප්‍රමාණයක් කරලා තියෙන්නේ. හැම වාක්‍ය හැම sentence patterns එකම formation එක මම මේ වීඩියෝ එකේ සඳහන් කරලා ඒ හරහා self study කරන්න. ඒ වගේම ඔයාලට spoken වලදී නිතර පාවිච්චි කරන to make sentence using ing and ed clauses after there ඒකෙත් උදාහරණ කිහිපයක් තියෙනවා ing and ed clauses එක අනිවාර්යෙන් ගනුදෙනුවක් තියෙනවා spoken වලදී there was and there were වලදී. ඔයාලට පුළුවන් there was and there were කියන English grammar lesson එක මගේ channel එකේ මම මීට කලින් කරලා තියෙනවා. මේ වීඩියෝ එකේ description එකේ ඒ වීඩියෝ link එක තියෙනවා. description වලට ගිහලා ඔයාලට ඒ වීඩියෝ එක සම්පූර්ණ බලන්න පුළුවන්. වීඩියෝ එක බලපු ඔයාලට thank you so much.